ඔබේ වාහන සීන සැබෑ කරන එකම සීන රියසල් YouTube channel එකෙන් අද මම ඔයාලට ප්‍රශ්නයක් අහනවා. ඕස්ට්‍රේලියාවයි ඉතාලියයි චීනය එක තුළ බයික් එකකට කොයි වගේ වෙනවද? ඒ කියන්නේ මෙන්න මේ වගේ. මේ තියෙන්නේ V Moto එකෙන් නගරය ඇතුළේ පදින්න විශේෂයෙන් ගහපු CUX කියන මොඩල් එක. මේ V Moto Soco CUX එකේ මේ එන්ජින් එකෙන් මේ මෝටරේ හෝස් කිලෝවොට් 1.6ක ඇවරේජ් පවර් එකක් වගේම කිලෝවොට් 2ක උඩරම පවර් අවුට්පුට් එකක් දෙනවා. එතන මේ ගියර් බොක්ස් එකේ මේ FOC 3.0 කියන කන්ට්‍රෝල් යුනිට් එකේ මේ 3 මෝඩ් සෙටප් එකේ ඔයගොල්ලෝ මේකේ ෆයිල් සිලෙක්ට් කළා. මේ රෝදෙට දුන්නාම ඔයගොල්ලෝට ඒකෙන් පැයට කිලෝමීටර් 45ක උපරිම ස්පීඩ් එක ගන්න පුළුවන්. මේකේ ඩිමෙන්ෂන්ස් එක සාමාන්‍යයෙන් නෝමල් ස්කූටර් එකකට වඩා පොඩි. හැබැයි මේකේ බර බැලුවාම මේක කැටගරයිස් කරනෝනේ අර බයික් එකට. මොකද මේකේ බර කිලෝග්‍රෑම් 75යි. මෙහෙම ඉලෙක්ට්‍රික් බයික් කිව්වම ගොඩක් අය ඔයගොල්ලෝට එන්නේ බැටරි කතාව. දැන් බැටරි පොඩ්ඩක් බලන්න. මේ තියෙන මේ බයික් එකේ තියෙන 60 watt 43 amp hour lithium battery එක. මේ බැටරි එක වාට පැය 8ක් ඇතුළත උපරිම charge කරලා කිලෝමීටර 80ක් 60ක් අතර රේන්ජ් එක උන්ට එජ්ජර යන්න පුළුවන්. මේක අනිත් වන්දේ තමයි මේ බැටරි එක රිමූවබල්. ඒකට වාට මේක ඕෆ් කරලා මෙහෙම මේ බැටරි එකට ගන්න පුළුවන්. මචං ඒක අර අතන දාන්න පුළුවන්. අඩියෝ මයිනේ. මේ බැටරි රිමූව් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක වෙනම ගිහිල්ලා charge කරලා වගේම නැත්තම් මේ බැටරි එකට මේ වුණාම වෙන බැටරියක් කරන් මේක රිප්ලේස් කරනවා. මේ බැටරි එක වාට අවුරුදු 6ක විතර ලයිෆ් ස්පෑන් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒක වොරන්ටි පැත්තෙන් බැලුවොත් එහෙම මේක බැටරි එක ඒගොල්ලෝ අවුරුදු 3ක නැත්තම් සයිකල් 1000ක වොරන්ටියක් දෙනවා වගේම මේ බයික් එකට අවුරුදු 2ක නැත්තම් කිලෝමීටර් 20000ක වොරන්ටි පීරියඩ් එකක් මේගොල්ලෝ දෙනවා. ඔයාලා එතනට මෙතන ඉස්සරහා කෝකෝ වෙල ගහලා තිනවා, බැටරි එකේ ඩිමෝටෝ වෙල ගහලා තිනවා, එතකොට සීට් එකට සත්ව කියලා ගහලා තිනවා. එතකොට මොකද්ද මේකේ බ්‍රෑන්ඩ් එක? මොකද්ද මේ කතාව? 1999 පැට්‍රික් ඩෙවින් V Moto කම්පැනි පටන් ගන්නේ ස්කූටර් ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට ඕස්ට්‍රේලියාවේ පර්ත් කියන ප්‍රාන්තේ. ඒගොල්ලෝ 2017 සුපර් සෝකෝ කියන ෂැන්ඝායි මැනුෆැක්චරර් එක්ක පාර්ට්නර්ෂිප් එක කරනවා. සුපර් සෝකෝ කියන්නේ 2015 පටන් ගත්ත e-boat cycle manufacturing කම්පැනි එකක්. ඒගොල්ලෝ V Moto එක පාර්ට්නර් වෙලා ගන්න පළවෙනි බයික් එක V Moto E-Max කියන ඉලෙක්ට්‍රික් ස්කූටර් එක ඒගොල්ලෝ යුරෝප් වල ඩිස්ට්‍රිබියුට් කරනවා. ඊට පස්සේ 2020 වෙද්දි මේගොල්ලෝ ජොයින්ට් වෙන්චර් එකක් පටන් ගන්නවා V Moto Soco කියලා. මේ ජොයින්ට් වෙන්චර් එකේ අලුත්ම ඩිසයින් බ්‍රාන්ච් එක මේගොල්ලෝ දාන්නේ ඉටලි වල. ඉතින් මේ යුරෝපියන් ඉන්ස්පයර්ඩ් ඩිසයිනර් තමයි මේගොල්ලෝ ඉස්සෙල්ලාම V Moto Stash කියන බයික් එක 2020 දී එළියට දාන්නේ. ගොඩක් ඉලෙක්ට්‍රික් මොටර්සයිකල් කම්පනීස් try කරමු නැත්නම් මේ අලුත් අප්‍රෝච් එක කොච්චර සාර්ථකයිද කියනවා නම් මේගොල්ලොන්ට මේක නිසා ඩුකාටි කම්පැනි එකත් එක්ක පාර්ට්නර් වෙන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඉතින් මේ පාර්ට්නර්ෂිප් එක ඒගොල්ලොන්ගේ හොඳ ප්‍රොඩක්ට් එකක් නිසා ඒගොල්ලොන්ට යුරෝපය වගේම ලෝකෙ පුරාවටම හොඳ රෙපියුටේෂන් එකක් හම්බ වෙනවා. ඒක නිසා මේගොල්ලෝ රටවල් 65ක ඉලෙක්ට්‍රික් ස්කූටර් මාකට් එක අල්ලන්න පුළුවන් වෙනවා. මේ V Moto ඉලෙක්ට්‍රික් මොටර්සයිකල් ලංකාවට ගේන්නේ සත්වා ඔටෝමෝටිව් එකෙන්. ඒගොල්ලෝ වැඩ කරන්නේ WindForce PLC කියලා ලංකාවේ leading clean energy company එකක් යටතේ. V Moto එකේ තියෙන wide range එකෙන් ඒගොල්ලෝ ලංකාවේ විකුණන්න ගෙනලා තියෙන මෙන්න මේ මොටර්සයිකල් ටික. ඒ range එකේ ඒගොල්ලෝගේ city riding වලට specific කර මොඩල් එක තමයි මේ V Moto CUX නැත්නම් V Moto Soco CUX කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේගොල්ලෝ කියන තරම් මේ මොටර්සයිකල් එක ඇජයිල්ද බලන්න අපි ආව හොඳ ටයි ට්‍රැක් එකකට. ඉතින් ඒ ටයි ට්‍රැක් එකේ අපිට යන්න සල්ලි නැති නිසා අපි ආ මෙන්න මේ පාර්කින් ගත්තා. අපි මේ මෝඩ් තුන ගැන ඉස්සෙල්ලාම කතා කරමු. මේකේ මෝඩ් 1 එකේ මේ බයික් එක හරිම ෆොගි. මේ මෝඩ් 1 එකට දාලා ඇත්තටම වාට පළවෙනි රයිඩ් එකකට මේ ළමෙක් හරිය මේ බයික් එක පදින්න දෙන්න පුළුවන්. මෝඩ් 2 එක තමයි සිටි රයිඩින් සහ ට්‍රැෆික් එක අතර වගේ යද්දී පර්ෆෙක්ට් මෝඩ් එක.
මෝඩ් 3 එකේ තමයි ඔයාලට මේ බයික් එක 200cc ස්කූටර් එක පදිනවා වගේ දැනෙන්නේ. මේ මෝඩ්ස් වල නවත්ත මාරු ගන්න පුළුවන් වගේම බයික් එකේ යන ගමන් උනත් මාරු කරගන්න පුළුවන්. මේ බයික් එකේ හොඳ ටර්නින් රේඩියස් එකක් තියෙනවා. ඒකෙන් අඟන හොඳට නවලා කපලා ගන්න පුළුවන්. දැන් බයික් එක හරි ඇජයි. වංගොල්ද බයක් නැතුව නවන්න පුළුවන් වගේම මෝඩ් එක හදලා නැතුව බයික් එක ටක් ගාලා නවත්තලා රිවර්ස් ගන්න උනත් පුළුවන්. මේකේ normal බයික් වල තියෙන ABS සිස්ටම් වල වෙනස් විදිහට EBS නැත්නම් ඉලෙක්ට්‍රොනික් බ්‍රේක් සිස්ටම් එකත් සමග SBS සිස්ටම් එකක් තියෙනවා. ඒක බේසිකලි කිව්වොත් ABS එකෙන් කරන්නේ රෝද ස්ලිප් එක නවත්තන එක, SBS එකෙන් කරන්නේ බ්‍රේක් ගහද්දී රෝදට බර වැටෙන විදිහ මැනේජ් කරන එක. මේක මේ බ්‍රේක් ලයිට් සහ DRL ලස්සනයි වගේම හරිම බ්‍රයිට්. ඒ බ්‍රයිට්නස් එක ඒ විදිහම ඒගොල්ලෝගේ හෙඩ්ලයිට් එකකට දීලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් බයික් පදින මේ බයික් එක පදිද්දි දැනෙන ලොකුම එක්ස්පීරියන්ස් එක තමයි මේ සද්ද නැති එක. ඔයාලට බයික් එකක් පදිනවා කියන අමතක කරලා ඔයාලට නිකන් පා වෙනවා වගේ ෆීලිං එකක් දෙනවා. ඒත් මේකේ ලොකුම ෆීචර් එක මේකේ සද්ද නැති එක නෙමෙයි. අපි දැන් මේ ඩිසයින් එක ගැන කතා කරමු. මේක ඕන එක්කෙනෙක්ට පේනවා සාමාන්‍ය ස්කූටර් එකක් නෙමෙයි. හැබැයි මේක බයික් ගැන පොඩ්ඩක් හරි දන්නේ එක්කෙනෙක්ට පේනවා මේකේ යුරෝපියන් හෙරිටේජ් එකක් තියෙනවා. මේකේ ඕවරෝල් ඩිසයින් එකේ ඉඳන් මේ රිමෝට් එකේ ඉඳන් මේ බඩ් ගාඩ් එක ගන්න හැම දෙයක්ම මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. මේකේ ගොඩක් ස්කූටර් වල නැති විදිය තමයි මෙන්න මේ ඉස්සරහන කැබින් එක. ඒකට සාමාන්‍යයෙන් ඉතින් මේ වණ්ඩීට බෝතලයක්වත් දාන්න බැරි වුණාට ඔයාගේ පර්ස් එක, ඔයාගේ ෆෝන් එක වගේ මේ රස දාගෙන යන්න පුළුවන්. මේගොල්ලොන්ගේ ස්විච් කන්ට්‍රෝල්ස් ප්‍රීමියම් ලුකින් වගේම ප්‍රීමියම් ෆීලිං. මේ ස්විච් පැනල් එකේ සාමාන්‍ය ෆීචර්ස් අතර විශේෂයෙන් මේකේ ක්‍රූස් කන්ට්‍රෝල් එක සහ මේකේ මේ කැමරා ඔප්ෂන් එක. මේකේ මේ කැමරා ෆීචර් එක තව ගොඩාක් ෆීචර්ස් මේගොල්ලොන්ගේ ඇප් එකෙන් ඔයාලට ඇක්සස් කරන්න පුළුවන්. ඒගොල්ලෝ ළඟදී මේ ඇප් එක ලංකාවට රිලීස් කරා. මේ බයික් එකේ මෙන්න මේ රිමෝට් එක. මේ රිමෝට් එකෙන් වල මේ බයික් එක ස්ටාර්ට් කරන්න පුළුවන් වගේම මේ බයික් එක ලොක් කරන්නත් පුළුවන්. ඒකේ සේෆ්ටි ෆීචර් එක මෙන්න මේ වගේ එන්නේ. අවුරුදු කකා දැන් ඔයගොල්ලෝ ඉතනද මේ සර්විස් අත මොකද කියලා. මේ ඉලෙක්ට්‍රික් බයික් වලට පෙට්‍රල් බයික් වලට තරම් නිතරම සර්විස් අවශ්‍ය නැහැ. හැබැයි ඔයගොල්ලෝ මේ මාට කැරි බෑරි ස්පෙයා පාර්ට්ස් ගන්න ඕන නම් ඔයාලට සත්වා සොලියුෂන්ස් ලගේ තියෙන ලොකු ඩීලර් නෙට්වර්ක්. ඉතින් මෙන්න මේ ඩීලර් නෙට්වර්ක් එකේ ඕන තරම් ඔයාලට අවශ්‍ය ඔය කැරි බෑරි ස්පෙයා පාර්ට්ස් ඕනෑම් ගන්න පුළුවන්. මේකේ සර්විස් සෙන්ටර්, රිපෙයාර් සෙන්ටර් තියෙන කීපයක් ඒක දෙන මෙන්න මේ තැන් වල. මේ තියෙන මම මේ බයික් එකෙන් නෝටිස් කරපු අකමැති දේවල් පහක්. මේකේ රීජන් බ්‍රේකින් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මේකේ බ්‍රේක් එක ගහද්දී ඒක බයික් එක නවත්තන ගන්න බලෙන් ඒගොල්ලෝ බැටරිය charge කරනවා. ඒත් මේ සිස්ටම් එක වාහන වල තරම් ලොකු effective නැහැ. මේකේ on වෙද්දි sound එකක් තිබ්බට මේ බයික් එක ready වෙද්දි, ඒ කියන්නේ rideable වෙද්දි sound alert එකක් වැටෙන්නේ නැහැ. ඒකන වැටෙන්නේ මෙන්න මේ light එක විතරයි. ඒක සහ බයික් එකේ යද්දි පොඩ්ඩක්වත් sound එකක් දාන්න නැති එක ලස්සන feature එකක් වුණාට ඒත් ඒක safety අතින් නම් පොඩ්ඩක් questionable. මේකේ ground clearance එක මිලිමීටර 140යි. ඒක නිසා පොඩ්ඩක් හයියෙන් ගැටක් උඩින් ගියොත් එහෙම මේකේ යට වදින්න බලන්න පුළුවන්. මේකේ under the seat බැටරිය දාලා තියෙන ඉඳ cabin space එකක් නැහැ. හැබැයි මේගොල්ලෝගේ මේ overall design එකේ leg space එක වැඩි කරපු නිසා පොඩ්ඩක් හරි space එකක් දෙන්න පුළුවන් කමක් තියෙනවා. මේකේ seat එක නම් පොඩ්ඩක් විතර high. ඒක නිසා මේක ගොඩාක් වෙලා පදිද්දී ආට පොඩ්ඩක් uncomfortable වෙන්න පුළුවන්. ඒ වගේම මේ සීට් එක පොඩ පොඩි නිසා මං වගේ කෙනෙක් නැග්ගොත් මේ තව එක්කෙනෙක්ට වහඩ වෙන්න ඉඩක් නැහැ. මේක නෙමෙයි. මේ තියෙන්නේ ස්ථිතියකට ඩිසයින් කරපු ඉලෙක්ට්‍රික් ස්කූටර් එකක්. මීට අඩුවට ස්කූටර්ස් උත් ඇති. මීට අඩුවට ඉලෙක්ට්‍රික් බයික් උත් ඇති. හැබැයි ඒ කිසිම දෙයක බ්‍රෑන්ඩ් නේම් එකක් හොයන්න බෑ. මේ බයික් එකේ බ්‍රෑන්ඩ් එකේ කොච්චර ආඩම්බරද කිව්වොත් ඒගොල්ලෝ රිම් එකේ හිටන් ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් නේම් එක ගහලා තියෙනවා. ඉතින් ඔයා ඇත්තටම බයික් එකක් ගන්නවා නම් ඔයා ගන්න ඕනේ තමන්ගේ බ්‍රෑන්ඩ් එක හංගන්න අපි තමන්ගේ බ්‍රෑන්ඩ් එක ගැන ආඩම්බර කම්පැනි එක. මේ තියෙන ඒවත් කම්පැනි එක. මේක හැමෝම ගන්න ආස ජාතිය ඉලෙක්ට්‍රික් බයික් එකක්.